समन्था चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් කෙරෙහි මහත් වූ කරුණාවෙන් අවබෝධ කරගෙන දේශනා කොට වදාළ ඒ නෛර්යානික ධර්ම රත්නයෙන් ඊ타ම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වුණ මෙලව ජීවිතය තුළින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසෙන්නත් අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා මේ සංසාරයෙන් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුවයි. උතුම් ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් ඒ බලාපොරොත්තු ප්‍රාර්ථනා මුදුන්පත් කර ගැනීම සඳහාම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට
මම යොදා ගන්න කල්පනා කළේ රත්නත්‍රයේ උදෙසා පුද පූජා පැවැත්වීම මෙලෝ වශයෙන් පරලෝ වශයෙන් කොයි තරම් මහත්ඵලද මහානිසංසදායකද කියන කාරණාව කරුණු කීපයකින් සාකච්ඡා කරන්න. ඒ ආශිර්වාදය මේ සසර ගමනේ කොයි තාක් කාලයක් අපට මහත් රැකවරණයක් ආරක්ෂාවක් සලසනවද කියන කාරණාව අපි විශේෂයෙන් ටිකක් සාකච්ඡා කරමු. අපේ බුදුරජාණන් වහන්සේ මේ පිළිබඳව කරුණු පැහැදිලි කරපු තැනක් ධම්මපද පාළියේ සඳහන් වෙනවා. ඊට අමතරව පින්නතුනි මහා පරිනිර්වාණ සූත්‍ර දේශනාවෙත් ඒ සම්බන්ධයෙන් කරුණු කාරණා විශේෂයෙන් දේශනා කරලා තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවක සවැත් නුවර ජේතවනාරාමයෙන් නික්මිලා අග්‍රෝපස්ථායක ආනන්දයන් වහන්සේත් පෙරටු කරගෙන භික්ෂූන් වහන්සේලත් සමග ජනපද චාරිකාවේ වඩින වෙලාවේ මේ තෝදෙය කියන ගමේදී භාග්‍යතුන් වහන්සේ එක තැනක නතර වුණා. එතන දේවාල භූමියක්. අපේ භාග්‍යතුන් වහන්සේ මේ දේවාල භූමිය ළඟ තමයි නතර වෙන්නේ. ආනන්දයන් වහන්සේට කතා කරලා අසල කුඹුරක වැඩ ඉන්න ගොවියෙක් පෙන්නලා ආනන්දයන් වහන්සේට සඳහන් කරනවා ඒ ගොවි මහත්තයාට එන්න කියන්න කියලා. ආනන්දයන් වහන්සේ ඒ පුද්ගලයාට කතා කරලා භාග්‍යතුන් වහන්සේ ඔහුට ආමන්ත්‍රණය කරන බව සිහිපත් කරාම ඒ පුද්ගලයා තමන්ගේ කටයුතු ටික පසෙක තියලා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න තැනට ඇවිල්ලා අර දේවාලයට වන්දනා කරලා එකත් පසෙක වාඩි වුණා. මේ වෙලාවේ භික්ෂුන් වහන්සේලා කල්පනා කරනවා මේ පුද්ගලයා දේවාලයට වන්දනා කළා. නමුත් භාග්‍යතුන් වහන්සේට වන්දනා කළේ නෑ. භාග්‍යතුන් වහන්සේ මේ ගොවියගෙන් අහනවා උපාසක ඔබ මෙතෙන්ට වන්දනා කළේ මොනවාගේ අදහසක් අරමුණක් ඇතුවද කියලා. ඔහු සඳහන් කරනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපේ පරම්පරාවේ අය දීර්ඝ කාලයක් තිස්සේ වන්දනා කරපු තැනක්. මෙතෙන්ට වන්දනා කිරීම මහත් වූ යහපත් ක්‍රියාවක් බව මමත් සලකනවා. මට යහපතක් උදා කරනවා කියලා මං විශ්වාස කරනවා. ඒ නිසා මං මෙතෙන්ට වන්දනා කරනවා කියලා. ආන් ඒ වෙලාවේ අපේ බුදුරජාණන් වහන්සේ මේ ගොවියට බොහෝසේ ප්‍රශංසා කළා. ඔහු අගය කළා. මෙතෙන්ට වන්දනා කිරීම හැබෑවටම ඔහුට මහත් වූ යහපතක් උදා කරන කාරණාවක් බව භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. ඒ වෙලාවේ භික්ෂූන් වහන්සේලා කල්පනා කළා මේ දේවාලයට වන්දනා කරපු මේ පුද්ගලයාව භාග්‍යතුන් වහන්සේ විසින් අගය කරනවා. වර්ණනා කරනවා. මෙතෙන්ට වන්දනා කිරීම ඊටාම සුදුසුයි කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. නමුත් ඔහු භාග්‍යතුන් වහන්සේටවත් වන්දනා කළේ නැහැ. කියන කාරණාව හිතපු භික්ෂූන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මෙතෙන්ට වන්දනා කරන එක මේ තරම් අගය කරන්න හේතුව මොකක්ද කියලා. අන්න ඒ වෙලාවේ පින්නතුනි අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මහණෙනි කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේ තැන්පත් කරලා දෙවියන් මිනිසුන් දෙගොල්ලම එකතු වෙලා යොදුනක් පමණ උසට ගොඩ නගාපු ස්වර්ණ වර්ණ වූ චෛත්‍ය පිහිටපු තැන මෙතනයි කියන කාරණාවත් පැහැදිලි කරලා ඒ ස්වර්ණ වර්ණ වූ චෛත්‍ය රාජයත් තවත් චෛත්‍යයකුත් භාග්‍යතුන් වහන්සේගේ ආනුභාවයෙන් අහසේ මවාපාලා
අපේ භාග්‍යතුන් වහන්සේ ගටීකාර සූත්‍රයත් දේශනා කොට වදාලා. එතකොට අර ගොවි මහත්තයාට සඳහන් කළා මෙතෙන්ට වඳින එක බොහෝම ආනිසංසදායකයි කියලා. එතකොට මේ ඔවුන් වන්දනා කරන්නේ කොහාටද? කාශ්‍යප භාග්‍යතුන් වහන්සේගේ චෛත්‍ය පිහිටලා තිබුණු තැනට. ඒ කාරණාව භාග්‍යතුන් වහන්සේ වැඩිදුරටත් දේශනා කරමින් භික්ෂූන් වහන්සේලාට කරුණු පැහැදිලි කළා. ඒ වගේම මහා පරිනිර්වාණ සූත්‍රයේත් මේ ගැන කරුණු සඳහන් කරලා තියෙනවා කියලා මම සිහිපත් කරන්න යෙදුණා. මේ මතක් කරපු කතාව ධම්මපද පාළියේ සඳහන් වෙන්නේ. මහා පරිනිර්වාණ සූත්‍රයේ තියෙන මේ කාරණාවත් භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. පූජා රහී පූජයතු බුද්ධේ යදිච ශාවකේ පපංච මති පපංචම සතික්ඛන්තේ තින්න ශෝක පරිද්දවේ තේ තාදිසේ පූජයතු නිබ්බුතේ අකුතෝ භයි නසක්කා පුඤ්ඤං සංඛාතුං ඉමෙත්තමපි කේනචි. මහා පරිනිර්වාණ සූත්‍රයේ එහෙම සඳහන් කරලා තියෙනවා. ඒකේ තේරුම තමයි පින්නතුනි සංසාරය දික් කරන තෘෂ්ණා මාන දෘෂ්ටි ආදී මේ ප්‍රපංචයන් නැති කරලා ශෝක පරිදේවයන් නැති කරපු බුද්ධ ආදී මහෝත්තමයන්න් වහන්සේලා පසේ බුදුරජාණන් වහන්සේලා අරිහත් වූ බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලා යම් කෙනෙක් වන්දනාමාන කරනවද උන්වහන්සේලාට චීවර ආදීන් සිව්පසයෙන් අප උපස්ථාන කරනවද අන්න එවන් අය තමන්ගේ ජීවිතයට මහත් වූ යහපතක් කරගන්න අය යම් කිසි ආකාරයක උපකාරයක් විශ්වයේ පහළ වෙන මෙවන් සත්පුරුෂයන්ට සිද්ධ කරන යම් කෙනෙක් වෙනවද මෙලව පරලොව දෙකම ඔවුන් සුගතිගාමී කරගන්න අය. මෙලව යහපත් කරගන්නෝ පරලොව සුගතිගාමී වෙනවා. ඒ තරම් මහා කුසල කර්මයක් අත්පත් කරගන්න හේතු වෙන මහා පුණ්‍ය කර්මයක් තමයි බුදු පසේ බුදු මහරහතන් වහන්සේලාට වන්දනා කරන එක. පූජාවන් ලබන්ට සුදුසු උත්තම පුද්ගලයන්ට වැඳුම් පිදුම් කිරීමෙන් ලැබෙන පින මෙච්චරයි මෙපමණයි කියලා සීමාවක් කරලා දක්වන්න නොහැකි බවත් විශේෂයෙන් සුදා පිණ්ඩිය තේරාපදානී පැහැදිලි කරනවා. අසීමාන්තික ආනිසංස ලබන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි පින්නතුනි අර විමානවත්තු පාළියේත් එක තැනක මේක සඳහන් කරනවා. පීත විමානයේදී අපේ බුදුරජාණන් වහන්සේගේ ශාරීරික ධාතුන් වහන්සේලා තැන්පත් කරලා අජාසත් රජුරු හදාපු චෛත්‍යය මේ චෛත්‍යය දැකලා වැටකොළු මල් 4කුත් කඩාගෙන මේ චෛත්‍ය වන්දනාවට යනවා දුප්පත් කාන්තාවක්. නමුත් ඇයට මල් ටික චෛත්‍යයට පූජා කරලා වන්දනා කරන්න ලැබෙන්නේ අතරමඟදී එළදෙනක් ඇනලා මැරෙනවා. නමුත් මැරුණ ගමම්ම ඒ තව්තිසාවි උපදිනවා. සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේගේ පරිවාර දිව්‍යාංගනාවක් වෙලා. සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේගේ පරිවාර දිව්‍යාංගනාවන් ප්‍රමාණය කෝටි 2.5ක් කියලානේ සඳහන් කරන්නේ. ඉතින් මැය මල් ටිකත් පූජා කරගන්න බැරි වුණත් ඒ දිව්‍යාංගනාවන් අතර උපදිනවා ඒ කෝටි 2.5ක් දිව්‍යාංගනාවන්ම රූපයෙන් අභිභවනය කළා කියලා සඳහන් කරනවා. වර්ණයෙන් අභිභවනය කළා කියලා සඳහන් කරනවා. දිව්‍යමය සම්පත් වලින් අභිභවනය කළා කියලා සඳහන් කරනවා. ඇයට පහළ වුණ දිව්‍ය විමානයෙන් අනිත් විමාන අභිභවනය කළා. ඉක්මෙව්වා කියන කාරණාව
සඳහන් කරනවා. සුදහපිණ්ඩිය තෙරුන් වහන්සේත් මේ කාරණාව විශේෂයෙන් පැහැදිලි කරනවා. යම් කෙනෙක් මේ 2000ක් කොදෙව් දූපත් පිරිවරා ගත්ත සතර මහා දිවයිනට අධිපති වෙනවද? ඒ කියන්නේ පින්නතනේ සක්විති රජ වෙනවද කියලා. සක්විති රජුරුවන්ගේ රාජ්‍ය ගැන මේ සඳහන් කරන්නේ. සතර මහා දිවයිනයි කොදෙව් දූපත් 2000යි. රතන සූත්‍ර දේශනාවෙන් මේ කාරණා සම්බන්ධයෙන් විශේෂයෙන් කරුණු සාකච්ඡා කරලා තියෙනවා. ආන් එවන් මේ විශ්ව ප්‍රදේශයකට නැත්නම් මේ සක්වලවල් නැත්නම් සතර මහා දිවයිනට රජ වෙච්ච මනුස්ස ප්‍රජාව තුළ උප්පත්තිය ලබන අති උතුම්ම පුද්ගලයා සක්විති රජුරු. ඒ කාරණාවෙන් පින්නතුනි භාග්‍යතුන් වහන්සේ ගැන කතා නොකරනව නෙමෙයි. මිනිසුන් අතර පහළ වෙන ගිහි පුද්ගලයෙක් හැටියට උතුම්ම තැන ඉන්නේ සක්විති රජුරුවනේ. මනුස්ස සැප අතර උතුම්ම සැපය විඳින්නේ සක්විති රජුරුව. අන්න එවන් වූ සක්විති රජකම සක්විති රජුරුවන්ගේ සක්විති සැපය කොයි වගේද කියලා සඳහන් කරනවා. දිව්‍ය සැපයත් එක්ක සංසන්දනය කරනකොට දිව්‍ය සැපයයි සක්විති සැපයයි සංසන්දනය කරනකොට දෙවියන්ගේ සැපයෙන් 11 කලාවෙන් එක කලාවක්වත් සක්විති සැපේ වටින්නේ නැහැ කියලා සඳහන් කරන්නේ. බලන්න තියෙන වෙනස කොච්චරද කියලා. නමුත් සුදහපිණ්ඩිය මහරහතන් වහන්සේ සඳහන් කරන්නේ බුද්ධ ආදී මහෝත්තමයන් වහන්සේලා උදෙසා යම් කෙනෙක් ජීවමාන කාලයේද පරිනිර්වාණ කාලයේද යම් උතුම් පූජාවක් සිද්ධ කරගන්නේ නම් මෙවන් උතුම් දිව්‍ය ලෝකවල උප්පත්තිය ලබන්න ඒක මහා හේතුවක් වෙන කාරණාවක්. ඒ සඳහා හේතු වෙන විශාල කුසල කර්මයක් බවට පත් වෙනවා මේ සිද්ධිය. අන්න ඒ නිසා ඊ타ම ශ්‍රද්ධාවෙන් කරන වන්දනාව පූජාව ඊ타ම ශ්‍රේෂ්ඨයි. ඒ නිසා තමයි භාග්‍යතුන් වහන්සේ අර තෝදෙය්‍ය ගමේ පුජ්‍යලයටත් සඳහන් කළේ මේ ස්ථානයට කරන වන්දනාවම ඊ타ම ශ්‍රේෂ්ඨයි කියලා. පෙර බුදුරජාණන් වහන්සේ නමකගේ සෑයක් පිහිටලා තිබුණ තැන. එතකොට දැන් බලන්නකෝ අන්තර් කල්පයක් ගෙවිලා කාශ්‍යප භාග්‍යතුන් වහන්සේගේ ඉඳලා අපේ භාග්‍යතුන් වහන්සේගේ කාලේ එනකොට අන්තර් කල්පයක් ගෙවිලා ගිහිල්ලා තිබුණත් ඒ සෑය තිබුණ තැනට කරන වන්දනාවම කොච්චර උසස් කරලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළාද. පින්නතුනි අපි දන්නවා අපේ භාග්‍යතුන් වහන්සේත් පිරිනිවන් පාලා. නමුත් මේ කාලේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් යම් කෙනෙක් හරියට වතක් සම්පූර්ණ කරනවා නම් ඒ වත පිළිවෙත නිසා මොන තරම් කුසල් සමුදායක් අද අපිට ලබන්න පුළුවන්ද? සමහර අය නම් ඉන්නවා මේ කාලේ බුද්ධ වත කරනකොට දොස් කියන අය. මල් පහන් බුදුරජාණන් වහන්සේ උදෙසා පූජා කරනවට අකමැති අය. අඥානයන්ගේ අඥාන ක්‍රියාවන්සේ සලකන අය. එවන් පූජාවන් දෝෂ දර්ශනයට ලක් කරන අය වර්තමාන සමාජයේ ඕන තරම් ඉන්නවා. නමුත් පින්නතුනි සමන්ත පාසාදික අට කතාවෙත් දීඝනිකාය අට කතාව සුමංගල විලාසිනියෙත් කරුණු සඳහන් කරනවා අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ අග්‍ර උපස්ථායක ආනන්දයන් වහන්සේ එදා භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ යම්සේ උපස්ථානයක් භාග්‍යතුන් වහන්සේට කළාද ඒ උපස්ථානය තමන් වහන්සේගේ මුළු ජීවිත කාලෙම කරපු බව.
පෙර කරපු කාරණාව පිරිනිවන් පෑවට පස්සෙත් ඒ විදිහටම කරලා තියෙනවා. භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පාලා ආදාහන පූජාව ඉවර වෙලා ආනන්දයන් වහන්සේ නැවත සැවැත් නුවරට එන්න පිටත් වෙනවා. එනකොට භාග්‍යතුන් වහන්සේගේ පාත්‍රා ධාතුන් වහන්සේත් අරගෙන අතිරේක චීවර ටිකත් අරගෙන තමයි උන්වහන්සේ වඩින්නේ. උන්වහන්සේගේ පිටිපස්සෙන් විශාල භික්ෂු පිරිසක් වැඩම කරනවා. නමුත් ආනන්දයන් වහන්සේ ආපහු හැරිලා බැලුවේ නෑ කියලා සඳහන් කරනවා. කවුද පිටිපස්සෙන් එන්නේ කියලා. නමුත් උන්වහන්සේ සැවැත් නුවරට ඇතුල් වෙනකොට සැවැත් නුවර වාසීන් විශාල පිරිසක් ආනන්දයන් වහන්සේ වට කරගන්නවා. වට කරගෙන හැඬු කඳුලින් ආනන්දයන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි ආනන්දයන් වහන්සේ, ඔබ වහන්සේ යම් ගමනක් වැඩම කළා නම් අපේ භාග්‍යතුන් වහන්සේ පෙරටු කරගෙනම වැඩියා. නමුත් ස්වාමීනි ඔබ වහන්සේ අද භාග්‍යතුන් වහන්සේ නැතුව වඩිනවා. අපේ භාග්‍යතුන් වහන්සේ කොහෙ තියලාද ස්වාමීනි වැඩි කියලා. ආනන්දයන් වහන්සේටත් බොහොම දුකයි. දරාගත නොහැකි තරම් වේදනාවයි. නමුත් භාග්‍යතුන් වහන්සේගේ අවවාදෙ හික්මිලා භාග්‍යතුන් වහන්සේම දේශනා කොට වදාළ ඒ නිර්මල ධර්ම රත්නය ආනන්දයන් වහන්සේ මනවින් දරාගෙනයි ඉන්නේ. අනිත්‍ය සිහිපත් කරලා භාග්‍යතුන් වහන්සේගේ ධර්මයෙන්ම ඔවුන්ට අනුශාසනා කරලා ඔවුන්ගේ සිත් සතන් සනසලා සවැත් නුවර ජේතවනාරාමයට වැඩලා භාග්‍යතුන් වහන්සේ වැඩ හිටපු සුගන්ධ කුටිය ඇරලා සම්පූර්ණයෙන් පිරිසිදු කරනවා. සඳහන් කරනවා ඒ සුගන්ධ කුටිය අරින්න කලින් වෙනද වගේම දොර ළඟට ගිහිල්ලා උගුර පාදලා දොරට තට්ටු කරලා අවසර ඉල්ලලා දොර ඇරලා ඇතුළේ තිබිච්ච උපකරණ එළියෙන් තියලා දූවිලි ආදිය පිහලා පිරිසිදු කරලා නැවත ඒ සියල්ලම කුටිය ඇතුළේ තැන්පත් කරලා භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ තමන් වහන්සේ යම්සේ ඒ වත්පිළිවෙත් සම්පූර්ණ කළාද ඒ විදිහටම කටයුතු කළා කියලා. උදේට මුවදෝවණී කරන්න පැන් සහ දැහැට් භාග්‍යතුන් වහන්සේට දැහැටි පිළිගන්වලා ඇවිල්ලා මතක් කරනවා, ස්වාමීනි මේ මුවදෝනා වෙලාව නෙමේද? පිණ්ඩපාතේ වඩින වෙලාව ලං වෙනකොට ආයෙත් වඩිනවා. ස්වාමීනි පිඬුසිඟා වඩින වෙලාව නෙමේද? ඒ වගේම භික්ෂූන්ට ධර්ම දේශනා කරන වෙලාවට ස්වාමීනි මේක භික්ෂූන් වහන්සේලාට අවවාද කරන වෙලාව නෙමෙයිද? නැවත සඳහන් කරනවා, ස්වාමීනි මේක මිනිස්සුන්ට අවවාද කරන වෙලාව නෙමෙයිද? මේ ආදි වශයෙන් ඒ කරුණු බුදුරජාණන් වහන්සේට එදා වගේම මතක් කරනවා. පින්නතුනි මේ කාරණාවන්ගෙන් භාග්‍යතුන් වහන්සේ නැති කාලෙත් මේ මහා උතුම් සත්පුරුෂයන්න් වහන්සේ ජීවමාන සංඥාවෙන්ම ඒ උපස්ථාන කරලා තියෙන බව අපිට පැහැදිලි වෙනවා. එහෙමනම් අදත් අපිට ඒ සංඥාව උපදවලා තුනුරුවන් උදෙසා ඒ වතපිළිවෙත කරන්න අවස්ථාව අඩු නැතුව ලැබිලා තියෙන කාරණාව මනාව තහවුරු වෙනවා. භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් සමන් මල් පූජා කරපු සුමන කියන මල්කරු එදා පූජාවෙන් මොනතරම් ආනිසංස ලැබුවද? අපේ පින්නතුන් සුමන මල්කරුගේ කතාව අහලා තියෙනවා.
බිම්බිසාර රජුරවන්ට අරගෙන යන සමන් මල් භාග්‍යතුන් වහන්සේ වඩිනව දැකලා තීරණය කළා අද මේ මල් මම භාග්‍යතුන් වහන්සේටයි පූජා කරන්නේ. එතකොට මේ මල් රජුරවන්ට අද අරන් ගියේ නැත්තම් මට රජුරුව මොන විදිහේ දඬුවමක් දෙයිද? මරණ දඬුවම නියම කරයිද? රටින් පිටුවහල් කරයිද? ශරීර අවයව කපලා දායිද? අන්තිමට තීරණය කරනවා ඒ ඕන එකක් කමක් නැහැ. මොනවා කෙරුවත් කමක් නැහැ. ඒ ඕන එකක් මට වෙන්නේ භාග්‍යතුන් වහන්සේට මල් පූජා කළාට පස්සේ. ඒ නිසා මම මේ ඕනෑම දඬුවමකට මූණ දෙන්න යටත්ව අද මේ මල් ටික බුදුරජාණන් වහන්සේටම පූජා කරනවා කියලා. ඒ සියලු මල් භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් පූජා කළා. පින්නතුනි, ඒ පූජා කළේ මලුත් එක්ක ජීවිතෙත් පූජා කළා. ඒ මැරුවොත් මැරුවාවි. පිටුවහල් කළොත් පිටුවහල් කළාවි. අතපය කැපුවොත් කැපුවාවි. ඒ ඕන එකක් කමක් නැහැ. මට ඒ සියල්ලටම වඩා මේ මල් පූජාව වටිනවා. ඉතින් ඒක ආශ්චර්යමත් පූජාවක්. භාග්‍යතුන් වහන්සේ නුවර වීදියේ වැඩම කළා මහජනතාවට මේ පූජාව බලා ගන්න නිසාම. බිම්බිසාර රජුගේ මාලිගාව ඇතුළට දානෙට ආරාධනා කරනකොට භාග්‍යතුන් වහන්සේ මිදුලේ නතර වුණා. මාලිගාව ඇතුළට වැඩියේ නෑ. මේ අසිරිමත් පූජාව සදහැවතුන්ට දැක ගන්න ඕන නිසා. අවසානයේ ජේතවනාරාමයට වැඩම කරලා ආනන්දයන් වහන්සේට මතක් කරනවා. ආනන්ද, මේ කරපු පූජාව නිසා මොහු මහා කල්ප ලක්ෂයක් දෙව්ලොවත් මනුලොවත් විතරයි උපදින්නේ කියලා. අවසානයේ සුමන නමින් පසේ බුදු වෙලා පිරිනිවන් පානවා කියලා. භාග්‍යතුන් වහන්සේ ජීවමාන කාලේ කරපු පූජාව කානිසංසය. පින්නතුනි, සිද්ධාර්ථ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ වැඩ හිටපු කුටිය සුවඳින් සුවඳවත් කරපු එක පුද්ගලයෙක්. ඒත් මහා කල්ප ගණනාවක් සුගතියේම උපදිනවා. අපේ පින්නතුන් අහලා ඇති පංච දීපිකා රහත් මෙහෙණින් වහන්සේ පිළිබඳව. පෙර බුදුරජාණන් වහන්සේ නමකගේ ශාසනයේ ඒත් භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පාලා. භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් මල් ආසනයක් මත පහන් පහක් දැල්වලා ඒ පහන් පහ රාත්‍රියේ එළි වෙනකම්ම නිමෙන්න දෙන්නේ නැතුව තෙල් ඉවර වෙනකොට නැවත තෙල් යොදනවා. තිර දැවෙනකොට නැවත තිර යොදනවා. පහවදා පහන් වෙනතුරුම මේ පහන් පහ දැල්ලුවා. පූජාවක් ඇටියට. හිතේ අප්‍රමාණ ශ්‍රද්ධාවක් තිබුණා. ඒ ශ්‍රද්ධාවෙන්ම බුදුරජාණන් වහන්සේ වෙනුවෙන්ම කරපු මේ පූජාවේ ආනිසංසය නිසා මරණින් පස්සේ සුගතියේ උප්පත්තිය ලැබුවා. සඳහන් කරනවා එයත් මහා කල්ප ලක්ෂයක් දෙව්ලොවත් මනුලොවත් විතරක්ම ඉපදුනා කියලා. අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ නැවත මනුස්ස ලෝකෙ ඉපදිලා පස්සේ කාලේ ශාසනයට ඇතුල් වෙලා රහත් වෙනවා. පංච දීපිකා කියන නමින් ප්‍රසිද්ධියට පත් වුණා. මේ පහන් පහ පූජා කරපු ආනිසංසය විශේෂයෙන් එතනදී ඒ රහතන් වහන්සේ පැහැදිලි කරනවා. රහත් භික්ෂුණීන් වහන්සේ. මේ ආදී වශයෙන් කරුණු සලකනකොට බුද්ධාදී මහෝත්තමයන්න් වහන්සේලා ජීවමානව වැඩ හිටියත් පිරිනිවන් පෑවට පස්සෙත්
යම් කෙනෙකුට පුළුවන් නම් හරියටම හිත පිහිටවාගෙන ශ්‍රද්ධාව උපදවලා ජීවමාන බුද්ධ සංඥාවට එළඹිලා යම් පූජාවක් කරන්න එදත් අදත් හෙටත් ඒ පූජාව එකසේම මහත්ඵලයි මහානිසංසදායකයි. හැබැයි පින්නතුනි මේ ජීවමාන බුද්ධ සංඥාව කියන කාරණාව මෙතනදී ඊටාම වටිනවා. අපේ හිතේ ශ්‍රද්ධාවට අනුව තමයි අපේ පූජාවේ බලවත් බව සහ හීන බව තීරණය වෙන්නේ. ඒතර මොකද්ද ජීවමාන බුද්ධ සංඥාව කියලා කියන්නේ? මේ කරුණු පෙරත් සමහර වෙලාවට අහලා ඇති. භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්නවා වගේම හැඟෙන්න ඕනේ. චෛත්‍යයක් ළඟට යනකොට බෝධින් වහන්සේ නමක් ළඟට යනකොට මේ ජීවමාන භාග්‍යතුන් වහන්සේ ළඟටයි යන්නේ කියන ශ්‍රද්ධාව උපදින්න ඕනේ. සංවරය ඇති වෙන්න ඕනේ. හැඟීම් වෙනස් වෙන්න ඕනේ. භාග්‍යතුන් වහන්සේ ළඟ මෙහෙම කතා කරන්න හොඳ නැහැ. භාග්‍යතුන් වහන්සේ ළඟ කෑකෝ ගහන්න හොඳ නැහැ. භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න තැනට පාවහන් දාලා යන්න හොඳ නැහැ. භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න තැන හිස් වැසුම් පළඳින්න, කුඩ ඉහලන්න, හිස වහගෙන යන්න සුදුසු නැහැ. මේ කාරණාවල් හිතන්න ඕනේ පින්නතුනි. සමහර වෙලාවට වර්තමානයේ නම් දකින්න ලැබෙනවා චෛත්‍යයක් ළඟ වුණත් අවුව නිසා කුඩයක් ඉහළගෙන ඉන්නවා. නමුත් ඒක ඊටාම නුසුදුසු ක්‍රියාවක්. භාග්‍යතුන් වහන්සේ ළඟ එහෙම නොඉන්න ඕනේ. ජීවිතේ වුණත් භාග්‍යතුන් වහන්සේට පරිත්‍යාග කරන්න පුළුවන් වෙන්න ඕනේ. සමහර වෙලාවට සෑ මළුව ගලින් නිමවලා තියෙන්න පුළුවන්. ඔය විවිධ බිම සකස් කරන සිමෙන්ති බදාමින් ගල් වලින් තවත් නොයෙක් ක්‍රම වලින් සකසලා තියෙන්න පුළුවන්. වැලි වුණත් සමහර වෙලාවට රත් වෙලා තියෙන්න පුළුවන්. නමුත් එහෙම කියලා අපිට පාවහන් පළඳින්න නැතුව එතෙන්ට යන්න ශ්‍රද්ධාවක් තියෙන්න ඕනේ. මේ ශ්‍රද්ධාවට හුඟක් දේවල් කරන්න පුළුවන්. පින්නතුනි අර සඳහන් කරනවා එක සූත්‍රයක ඇතෙක් යුද්ධයට ගියහම යම් මොහොතක තමන්ගේ හොඬ එළියට අරගෙන යුද්ධ කරනවා නම් ඒ යුද්ධ කරන්නේ ජීවිතය අත්හැරලා කියලා. මොකද ඇතා යුද්ධ කරනකොට හොඬ කටේ දා ගන්නවා කියලා කියන්නේ. මොකද ඔහු ආරක්ෂා කරගන්න බොහෝම වෙහෙසෙන ශරීරාංගයක් තමයි තමන්ගේ හොඬ වැල. මොකද ඒකට හානි වුණොත් ඔහුගේ ආහාර ගැනීම සහ වතුර පානය කිරීම කියන දෙකටම බලපෑම් වෙනවා. ඒ නිසා ඔහු හොඬ ආරක්ෂා කරනවා. හැබැයි යම් වෙලාවක යුද පිටියේ දැක්කොත් හොඬ එළියට අරගෙන යුද්ධ කරනවා. ජීවිතය අත්හැරලම යුද්ධයට එළඹුණා කියලායි කියන්නේ. එතකොට අපේ පාද පිලිස්සෙනවා මේ මළුවේ. භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් ඒ පාද පිලිස්සුනත් කමක් නැහැ. භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් අවුවේ පිච්චුනත් කමක් නැහැ. මොකද මම වෙනුවෙන් මට හම්බෙච්ච මේ ජීවිතේ මට දායාද කිරීම වෙනුවෙන් නොවිඳපු දුකක් නැහැ. ඒ නිසා මැරිලා වැටුණත් සෑමලුයි මං පාවහම් පාවිච්චි කරන්නේ. මම මොන හේතුවක් නිසාවත් පින්න නිසාවත් වැස්ස නිසාවත් අවුව නිසාවත් භාග්‍යතුන් වහන්සේ ළඟ හිස් ආවරණයක් පළඳින්නේ. ඒ ශ්‍රද්ධාවෙන් එහෙම කටයුතු කරන්න පුළුවන්. හැබැයි ශ්‍රද්ධාවන්තයෙකුට විතරයි එහෙම කරන්න පුළුවන් වෙන්නේ. අනිත් කාරණාව අපි අහලා තියෙනවා. භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න තැන සෑමලුවක බෝමලුවක
පාවහන් පයලා යම් කටයුත්තක් කරනවා නම් ඒක මහා අකුසල් සිදුවෙන වැඩක් කියලා. බිම්බිසාර මහරජුරුවන්ගේ යටිපතුල් පැලීමේ එක හේතුවක් බවට පත් වුණා කියලා සඳහන් කරනවා. සෑ මළුවක පාවහන් පයලා හැසිරීම. මේ වාගේ විශේෂ කරුණු මේ සම්බන්ධයෙන් බොහෝසේ සඳහන් කරලා තියෙනවා. වතපිළිවෙත පූජාව මොනතරම් මහත්ඵලද? ශ්‍රද්ධා සිත පෙරටු කරගත්තාම ඒ පූජාවේ ආනිසංසය තව වැඩි වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළි, මහණෙනි, අපේ පූජාව කොච්චර කුඩා වුණත් හිත ලොකුයි නම් ශ්‍රද්ධාවෙන් පිරීලා නම් පූජාවේ ප්‍රමාණය ආනිසංසයට වටින්නේ නැහැ. හැබැයි පූජාව කොච්චර වියදම් කරලා මොනතරම් ලොකුවට කළත් හිතේ ශ්‍රද්ධාව නැත්තම් ඒ පූජාවේ ආනිසංසය ඊටාම සුළුයි කියලා. ශ්‍රද්ධාව අත්‍යවශ්‍යයි මේ ශාසනයේ කුමන ගමනක් යන්න වුණත්. ඒක නිසා ශ්‍රද්ධාව පෙරදරි කරගෙන භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් චෛත්‍යයක් බෝධියක් ළඟ සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ ඉන්න තැනක යම් කෙනෙක් යම් පූජාවක් කරනවද වන්දනාවක් කරනවද අසීමාන්තික ආනිසංස සහිතයි. සදහැ සිත් පෙරටු කරගෙන බුදුරජාණන් වහන්සේගේ ගුණ කියා යමෙක් වඳිනවා නම් ඒකට කියන්නේ ස්තුති පූජාව කියලා. ගුණ කියා වඳින එක ස්තුති පූජාවයි. ඒ ස්තුති පූජාව පෙර සිහිපත් කරපු කරුණ ගැන වගේම ඊටා විශාල ආනිසංසයක් අපිට උදා කරනවා. ඒ බුදු ගුණනේ කියන්නේ. ගුණ වැඩියෙන් කියන්න ලැබෙන ආනිසංසයත් ඒ වගේම වැඩි වෙනවා. ගුණ දැනගෙන සජ්ජායනා කරන්න තවත් ආනිසංසයේ ඉහළ යනවා. සාමාන්‍යයෙන් අද නම් අපි බොහෝ වෙලාවට වන්දනා කරනවා. පාලි ගාථා ගොඩාක් කියලා වඳිනවා. හොඳයි පින්නතුනේ, නොකියම ඉන්නවට වඩා එහෙම හරි කියලා වඳින එක හොඳයි. ඒකේ වරදක් නෙමෙයි සඳහන් කරන්නේ. නමුත් ටිකක් කීවට කමක් නැහැ තේරුම දැනගෙන. තේරුම දැනගෙන කියන ටික තේරුම නොදැන මහ ගොඩක් කියනවට වඩා ඊටාම මහත්ඵලයි. ඊටා හෙමින් කියන්න වෙනවා. තේරුම මෙනෙහි කර කියනවා නම් වන්දනා කරන තැන්වල අපිට ඇහෙනවා සදහැවතුන් වඳිනවා. බොහොම වේගෙන් ගාථා කියාගෙන යනවා. හරිම හදිස්සියක් තියෙනවා. ඉතින් එහෙම වේගෙන් ගාථා කියාගෙන යනකොට තේරුමත් මෙනෙහි කරලම කියන්න පුළුවන්ද කියන කාරණාව ගැන අපහු හිතන්න වෙනවා. ඉතිපිසෝ පාඨේ නමුත් ගුණයෙන් ගුණයට හෙමින් නතර කර පාලියේ වචනයක් කියනවා. නැත්නම් අරහං කියලා කියනවා. තේරුමත් මෙනෙහි කරනවා. සම්මා සම්බුද්ධෝ තේරුමත් මෙනෙහි කරගන්නවා. විජ්ජාචරණ සම්පන්නෝ තේරුමත් මෙනෙහි කරගන්නවා. එතකොට හොඳට ඇඟට දැනෙනවා. අහගෙන ඉන්න කෙනෙකුටත් සතුට ප්‍රීතිය උපදවනවා. මන සංයමයක් සංවර බවක් ඒ වන්දනාව තුළ තියෙනවා. ඇසූවන්ට ප්‍රිය උපදවනවා. එහෙම පින්නතුනි මధుරස්වරයෙන් අර්ථය මෙනෙහි කර බුදුගුණ සජ්ජායනා කරමින් භාග්‍යතුන් වහන්සේට ස්තුති පූජාව කරනවා නම් ලැබෙන ආනිසංසය කොයි තරම්ද කියන කාරණාව ඔය පරප්‍රසාදක මහරහතන් වහන්සේගේ අපදානිත් සිහිපත් කරලා තියෙනවා. මහා කල්ප ලක්ෂයක් දෙව් මිනිස් සැප
භුක්ති විඳ කියලා සඳහන් කරනවා ගාථා 4ක් කියලා භාග්‍යතුන් වහන්සේට වැඳපු පින නිසා. අන්තිමට ඒ වන්දනාවෙන් ලබාගත් කුසලය තමන් වහන්සේගේ අරහත්වයට පවා හේතු වෙච්ච බව පරප්‍රසාදක මහරහතන් වහන්සේ විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා. එහෙනම් ස්තුති පූජාවත් ඊටාම ඉහළ ආනිසංස ගෙනල්ලා දෙන මහ පූජාවක්. පිරිනිවන් පාල හිටියත් භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් ආහාර පූජා කරන එක, පරිස්කාර පූජා කරන එක, සුවඳ මල් පූජා කරන එක, මේ ආදී පූජා ද්‍රව්‍ය පූජා කරන එකත් ඊටාම ආනිසංසයි. බෝමලුවක, බුදු කුටියක, සෑමලුවක වත කරන්න ලැබෙන එකත් මෙපමණක් යයි ප්‍රමාණවත් කරලා සිහිපත් කර නොහැකි තරම් ඊටාම උසස් ආනිසංසයක් ලැබෙන තවත් පූජා විදියක්. වත කරන එක, අමදින එක, විවිධාකාර ආනිසංස සමුදායක් ලැබෙනවා. ප්‍රඥාව ලබන්න හේතු වෙනවා. විවිධ රෝගාදීන් සුවපත් භාවය ලබන්න. සසර ඔය හොරි රෝග, ඒ වගේම තමයි පිළිකා, ගෙඩි, කුෂ්ඨ, දද, මේ වගේ මේ පිළිකුල් සහගත රෝග ඇති නොවෙන්නත් ප්‍රධාන හේතුවක් මේ සෑමලු බෝමලු ඇමදීම කියන බව ධර්මයේම සඳහන් කරලා තියෙනවා. පිළිකා ආදී රෝගවලින් ආරක්ෂා වෙන්නත් ඒක මහත් හේතුවක් බව පැහැදිලි කරනවා. ප්‍රඥාව ලබන්නත් ඒක ලොකු අවස්ථාවක් බව නාගසේන මහරහතන් වහන්සේත් මිලිඳු මහරජුරුවන්ගේ කතාවෙනුත් අපිට පැහැදිලි වෙනවා. එහෙමනම් පින්නතුනි, මොනතරම් කුසල් තුනුරුවන් නිසා මේ කාලෙත් රැස් කරන්න අපිට අවස්ථාව ලැබිලා තියෙනවද? හැබැයි ජීවමාන සංඥාව පෙරටු කරගන්න. මීට කලිනුත් සිහිපත් කළා. හැබෑවටම සවැත් නුවර ජේතවනාරාමයට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගේ සුගන්ධ කුටියට ඇතුල් වෙලා යම් පූජාවක් කරගන්න අවස්ථාවක් ලැබුණොත් භාග්‍යතුන් වහන්සේ ජීවමානව බලාගෙන ඉන්න වෙලාවේ භාග්‍යතුන් වහන්සේ ළඟ සුවඳ මල් ටිකක් පූජා කරන්න අවස්ථාව ලැබුණොත්, ආහාර බඳුනක් පූජා කරගන්න අවස්ථාව ලැබුණොත්, ඒ කාරණාවට මම එළඹෙන්නේ කොහොමද? කවුරු ළඟටද යන්නේ? යා යුත්තේ කොහොමද? හැසිරිය යුත්තේ කොහොමද? මේ කාරණාවල් ටික මතකයට එන්න ඕනේ. පින්නතුනි, හිතන්නකෝ රජුරුව ගාවට යන්න කොච්චර බයද කියලා. මොන තරම් බයෙන්ද රජුරුව ළඟට යන්නේ? කරේ තියෙන ලේන්සුව අතට අරගෙන, ඔළුව පාත් කරගෙන, සමහරලාට කොන්දත් නමාගෙන, දෝත එකතු කරලා වැඳගෙන ළඟට යන්නේ. මූණ දිහාවත් බලන්නේ නැති තරම්. ඒ තියෙන බය නිසා. මොකේටද බය? දඬුවම් කරයි කියලා. වරදක් වෙයි කියලා. මොන තරම් ගෞරවයක්ද එතන. නමුත් ඒ ගෞරවය බුදුරජාණන් වහන්සේ ළඟට යනකොට අපි ළඟ තියෙනවද? එහෙම හිතන්න එපේ. රජු කවුද? බුදුරජාණන් වහන්සේ කවුද? රජු ගාවට යන්නේ මොන කටයුත්තක් සඳහාද? මැති ඇමතිවරයෙක් ළඟට යන්නේ මොන කටයුත්තක් සඳහාද? වර්තමානයේ වුණත් තමන්ගේ වැඩක් කරගන්න ජනාධිපතිතුමා ළඟට යන්න අවස්ථාව ලැබුණොත්, මැති ඇමතිවරයෙක් ළඟට යන්න අවස්ථාව ලැබුණොත් කොයිතරම් ගරු බුහුමන් සහිතවද අපි යන්නේ? අපේ කාරණාව කරගන්න, හිත දිනා ගන්න ඕන නිසා. ලෞකික කටයුත්තක් සම්පූර්ණ කරගන්න, නිමා කරගන්න ඕන නිසායි අපි එහෙම කටයුතු කරන්නේ. නමුත් භාග්‍යතුන් වහන්සේ ළඟට යන්නේ මෙලවයි පරලොවයි දෙකම සුවපත් කරගන්න.
එතකොට මේ රජ සිටු මැති ඇමතිවරු වගේද? විශ්ව ධාතුවේ කොයි තරම් සත්ව සමුදායක් ජීවත් වෙනවද? ඒ සියලු දෙනාටම වඩා ඉහළිනුයි භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නේ. රජුන්ට රජෙක්, දෙවියන්ට දෙවියෙක්, සක්‍රයන්ට සක්‍රයෙක්, බ්‍රහ්මයන්ට බ්‍රහ්මයෙක්, සියල්ල අභිභවනය කරලා ඉහළම ස්ථානයේ වැඩ ඉන්නවා. යම් කෙනෙක් සිතුවිලි මාත්‍රයෙන් භාග්‍යතුන් වහන්සේ පිළිබඳව වැරදි චේතනාවකට එළඹුණොත් ඒ සිතුවිලි මාත්‍රයත් විපාක දෙනවා. නිරයේ උපද්දවල විපාක දෙනවා. වැරදි සිතුවිල්ලක්වත් භාග්‍යතුන් වහන්සේ සම්බන්ධයෙන් උපදවන්න බෑ. නොඑක් වර සමාව ඉල්ලලා අපිට යම් සහනයක් ලබන්න පුළුවන් වෙයි. ජීවමාන කාලේ නම් කොහොමත් සමාව ඉල්ල ගන්න තිබුණා. නමුත් අද සිතුවිල්ලෙන්ම ශ්‍රද්ධාවෙන්ම සමාව ඉල්ලන්න වෙනවා. ධර්මයේ නොඑක් තැන සඳහන් කරලා තියෙනවා. මේ පුජ්‍යලයා මා සම්බන්ධයෙන් අමනාප සිතක් පහළ කරගත්තොත් ඔහුට වෙන අයහපත දැකලා ඒ අයහපතෙන් ඔහුව මුදවා ගන්න ඕන නිසා මේ විදිහට කටයුතු කළා කියලා සඳහන් කරලා තියෙන තැන්. නමුත් පින්නතුනි, ශ්‍රද්ධාවෙන් සිත පැහැදිලා යම් කාරණාවක් අපි කරනවද? යම් පූජාවක්, යම් වන්දනාවක් අපි කරනවද? ඒ හැම දෙයකම තියෙන්නේ අසීමාන්තික කුසලයක්. ඒකයි සඳහන් කළේ. උදේට හවසට සෑමලුව ඇමදලා එන කෙනා, උදේට හවසට විහාර මන්දිරයේ ඇමදලා එළියට එන කෙනා දැකලා සතුටු වෙන්න වටිනවා. හේතුව ඒ කාන්තෙන් සුගතියට යන්න භාග්‍ය ලබාගෙන ඉන්න කෙනෙක්. හැමදාම ඒ වත කරන්න ලැබෙනවා නම් ඒක මොන භාග්‍යයක්ද එහෙනම්? නමුත් ශ්‍රද්ධාව මදි නම් අපි සමහර වෙලාවට පංගු peeruවට කරන අවස්ථාත් දකිනවා. මග ඇරලා යන අවස්ථාත් දකිනවා. මනුස්ස ජීවිතේ අපට ලැබුණා නම් ඒ බුද්ධ ශාසනයක් නිසානේ පින්නතුනි. අද හිගයක් නැතුව තුන් වේලා අනුභව කරලා ජීවත් වෙනවා නම් ඒ බුද්ධ ශාසනයක් නිසානේ. නිරෝගී ජීවිතයක් ලබා ගන්න හේතු වුණා නම් ඒ බුද්ධ ශාසනයක් නිසානේ. හොඳට ඇඳලා පැළඳලා ජීවත් වෙනවා නම් ඒ බුද්ධ ශාසනයක් නිසානේ. මේ ජීවිතේ හැමදේම බුදුරජාණන් වහන්සේ නිසයි කියලා කිව්වොත් තියෙනවද වරදක්? භාග්‍යතුන් වහන්සේට දන් දීලා, භාග්‍යතුන් වහන්සේගේ ශාසනය පරාමර්ශනය කරලා දන් දීලා, පසේ බුදුරජාණන් වහන්සේලා මුණ ගැහුණ කාලවල පසේ බුදුරජාණන් වහන්සේලාට දන් දීලා අප උපස්ථාන කරලා ලබාගත් කුසල්නේ මේ විපාක දෙන්නේ. පෙර දන් දුන්න නිසා අද ආහාර හිග නැහැ. බෙහෙත් ආදිය පූජා කළ නිසා නිරෝගී බව ලැබිලා. වස්ත්‍ර පූජා කරපු නිසා වස්ත්‍ර ලැබුණා වගේම ලස්සන රූප සම්පත් ලැබිලා. සුවඳ පූජා කරපු නිසා ප්‍රඥාව ලැබිලා. නුවණ ලැබිලා. අනික් ලෞකික භවභෝග සැප සම්පත් මේ හැම එකක්ම වගේ දානයේ ප්‍රතිඵලයක්නේ. එතකොට මහත්ඵල මහානිසංසදායක විදිහට දන් දුන්නා නම් ඒ සම්බුද්ධ ශාසනයක් නිසාමනි. අති භයානක සසර ගමනි. නිරය ලෝකවල, තිරිසන් ලෝකවල, പ്രേත අසුර ආදී ලෝකවල අති දීර්ඝ ආයුෂයත් එක්ක
මනුෂ්‍ය ආත්ම භාවයේ දුර්ලභ භාවයත් ධර්මයේම සඳහන් කරලා තියෙනකොට අද මේ ලැබිලා තියෙන ඒ අති උතුම් දුර්ලභ මනුස්ස ජීවිතය පෙර සම්මා සම්බුද්ධ ශාසනයක කරගත්ත කුසල බලයක මහිමයක්මනේ. එහෙනම් අපි සතු හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේ නිසා ලැබිච්චා. ඒ විදිහට කල්පනා කරලා බැලුවොත් හැම පැත්තෙන්ම අපි භාග්‍යතුන් වහන්සේට ණයයි. භාග්‍යතුන් වහන්සේ විතරක් මේ ලෝකේ කාටවත් ණය නැති උතුමාණන් වහන්සේ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු මග හරියටම ගමන් කරලා සසරින් එතර වෙච්ච මහ රහතන් වහන්සේලාට පවා ණයක් තියෙනවා. උන්වහන්සේලා කාටද ණය? උන්වහන්සේලා බුදුරජාණන් වහන්සේට ණයයි. ඇයි මේ භයානක සසරින් එතර යන්න මග කියලා දුන්නේ භාග්‍යතුන් වහන්සේ නිසා. නමුත් භාග්‍යතුන් වහන්සේට බුදු වෙන හැටි කියලා දෙන්න කවුරුවත් හිටියේ නැහැ. තනියමම තමයි ලෞතුරා බුද්ධත්වයේ හොයාගත්තේ. පින්නතුනි අපිට ජීවිතය දුන්න මව්පියන්ටත් ණයයි. නමුත් භාග්‍යතුන් වහන්සේට ජීවිතය දුන්න මව්පියෝ ඒත් භාග්‍යතුන් වහන්සේට ණයයි. අනිත් හැමෝම මව්පියන්ට ණයයි. භාග්‍යතුන් වහන්සේගේ මව්පියෝ භාග්‍යතුන් වහන්සේට ණයයි. එයි ඒ උතුමන්ටත් සසරින් එතර යන්න මග කියලා දුන්නේ භාග්‍යතුන් වහන්සේම නිසා. අන්න ඒ නිසයි සඳහන් කරන්නේ යමෙක් යම් කෙනෙක් තිසරණෙහි පිහිටෙව්වා නම් යම් කෙනෙක් තව කෙනෙක් තිසරණෙහි පිහිටෙව්වා නම් ඔවුන් තිසරණයට ගත්ත කෙනාට කවදාවත් ණය ගෙවලා ඉවර කරන්න ඔවුන්ට බැරුව යනවා කියලා. ඒ කියන්නේ අපි අතර ඉන්න කෙනෙක් නමුත් තව කෙනෙකුට නිවැරදිව තිසරණය ගැන කියලා දීලා තිසරණ සමාදන් කෙරෙව්වා නම් පින්නතුනි ඒ ණය ගෙවලා ඉවර කරන්න බෑ කියලා සඳහන් කරන්නේ. හේතුව තෙරුවන් සරණ හරියටම පිහිටියා කියලා කියන්නේ මරුණ ගමන් සුගතිය උපදිනවා කියන එකනේ. සතර අපායට යන්න ඉන්න කෙනෙක් සුගතියට පාර හදලා දුන්නා කියලා කියන්නේ එහෙම කෙනෙකුට මේ ලෝකේ කරන්න පුළුවන් උත්තරීතරම දෙයක්. මොකද ඒ තිසරණේ හරියට පිහිටවපු එක නිවන දක්වාම යන්න හේතුවක්. ඉතින් එහෙම උපකාරයක් කරපු කෙනෙකුට අපිට සලකලා ඉවර කරන්න පුළුවන්ද මේ ලෝකේ? ආන් ඒ කරුණ ගැන හිතලා ශ්‍රේෂ්ඨ මනුස්ස ජීවිතය ලැබිලා තියෙන වෙලාවේ බුද්ධ ආදී මහෝත්තමයන්න් වහන්සේලා උදෙසා ජීවමාන සංඥාව ඇති කරගෙන අදත් එදා වගේම කුසල් ලබන්න අවස්ථාව අඩු නැතුව අපිට තියෙන වෙලාවක ඒකෙන් ප්‍රයෝජන අරගෙන ජීවිතයේ කුසලයෙන්ම පුරවලා අප්‍රමාණ සතුටින් මරණ මංචකේ ඇස් දෙක පියාගන්න අවස්ථාවක් හදාගන්න. ඒක ඔබට කරගන්න හැබෑම සාධාරණත්වයයි. හැබෑම යහපතයි. ඒ සඳහා සිත් පහල කරගෙන ප්‍රඥාවෙන් කටයුතු කරන්න රත්නත්‍රී ආශිර්වාදයෙන් ඔබට ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ දේශක්ඛයෝ